ඔයාලත් කැමතිද ඔයාලගේ WhatsApp එකේ ඔයාලට නමට දාලා තියෙන එකට ෆොන්ට් ස්ටයිල් එකක් දාලා ලස්සනට ඔයාලගේ ඇකවුන්ට් එක හදාගන්න. ඔයාලා WhatsApp එකට ගිහිල්ලා ඔයාලගේ WhatsApp එකේ මැසේජ් එකක් ගහන්න. ඔයාලා කැමති එකක්. ඔයාලගේ නම හරි ඔයාලගේ කැමති එකක් ගහන්න. මම මේ විදිහට මගේ channel එකේ නම ගහන්නම්. ඔයාලා නම ගැහුවට පස්සේ ඔයාලා මෙතන ටච් කරගෙන ඉඳලා මේක බෝල්ඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ටික් තුනක් තියෙනවා. ඔයාලා ඒ ටික් තුන ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් ඕනම ස්ටයිල් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා කැමති ස්ටයිල් එකක් මෙතනිනුත් දාගන්න පුළුවන්. ඔයාලට මෙතන අමතරව තවත් ස්ටයිල් තියෙනවා. මං ඔයාලට ඒකත් කියලා දෙන්නම්. ඔයාලා දැන් යන්න ඕනේ ඔයාලගේ Google එකට. ඔයාලා මෙතන සර්ච් කරන්න ඕනේ font for WhatsApp කියලා. ඔයාලා සර්ච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ උඩින් එනවා WhatsApp fonts generate කියලා තියෙනවා. ඔයාලා එතන ටච් කරන්න බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලා මෙතනින් ඔයාලා කැමති නමක් ගහන්න පුළුවන්. ඔයාලා ෆොන්ට් ට්‍රිප්ස් කියලා ගැහුවට පස්සේ ඔයාලා පොඩ්ඩක් පල්ලෙහාට යන්න. ඔයාලා එන්ටර් කරන්න කිසිම දෙයක් කරන්න එපා. ඔයාලගේ නම ගහලා ඔයාලා පොඩ්ඩක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක ස්ටයිල් වලින් අපිට ඒ නම හැදිලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මේකෙන් එක තැනක් ටච් කරාට පස්සේ ඔයාලට මේක කොපි වෙනවා. කොපි වුණාට පස්සේ ඔයාලා නැවතත් ඔයාලගේ WhatsApp එකට යන්න. WhatsApp එකට ගියාට පස්සේ ඔයාලා මේක පේස්ට් කරන්න. ලස්සනට ඔයාලට මේ විදියට ජෙනරේට් වෙලා තියෙනවා. ඔයාලටත් මේ වගේ යූසබල් වීඩියෝ බලන්න මාව ෆලෝ කරගෙන යන්න, ලයික් එකක් දාගෙන යන්න, තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න.